ඉතින් අද තමයි අපේ ට්‍රේඩින් චැලෙන්ජ් එකේ 13 වෙනි දවස. මේ වෙද්දි මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 40යි 726ක්. ඉතින් ඒකෙන් 105ක් කියලා කියන්නේ ඩොලර් 2යි 713ක වගේ ප්‍රොෆිට් එකක් අපි මේ සෙෂන් එක ඇතුළේ මත අද දවසේ අපේ ටාගට් එක විදිහට හොයන්න ඕන. අනේ නිසා මම දානවා මගේ ස්ටේක් එක 785යි කියලා. ගිය සතියේ අපි ස්ටේක් එක ගත්තේ 780ෙන් මේ සතියේ අපි 785ෙන් තමයි ස්ටේක් එක ගන්නෙ. ඉතින් මේකෙදි rise and fall 5 minute trade එකක් තමයි දාන්නේ. අද මම ස්ටේක් එක ගන්න කලින් කිව්වා වගේ 785න් allow equal එකේ ටික එකක් දාලා මේකත් අපි enable කරලා තියාගන්න ඕන. ඊළඟට සුපුරුදු විදිහට මාකට් එක බලන්න අපි යනවා trading new platform එකට. trading new එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් link එක ටික් කරලා trading new platform එකට මාරු වෙන්න. trading new එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට අපි indicator set කරගන්න ඕන. අපි කොළ පාටින් දාලා තියෙනවා 50 EM එක, රතු පාටින් දාලා තියෙනවා 200 EM එක. ඒ වගේම තමයි පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් RSI ඉන්ඩිකේටර් එක අපි දාලා තියෙනවා පීරියඩ් එක 10 දාපු. ඒ වගේම තමයි මම වීඩියෝ බැලුවට තාම රියල් ට්‍රේඩින් පටන් ගත්තේ නැත්නම් තාම ඩෙරිව් account එකක් ක්‍රියේට් කරලා නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා link එක. ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් අලුත් ඩෙරිව් account එකක් ඕපන් කරගෙන අපිත් එක්කම මේ වැඩේ කරන්න පටන් ගන්න. ඒ වගේම තමයි අලුතෙන් මේ වීඩියෝ එකට එකතු වෙච්ච අයට මම කියන්නේ මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා මේ වීඩියෝ එකේ අන්තිමට දාලා තියෙනවා මේ වීඩියෝ සීරීස් එකේ ප්ලේලිස්ට් එක. මෙන්න මේ ප්ලේලිස්ට් එකේ මුල ඉඳලම බලන්න පටන් ගන්න. එතකොට තමයි ඔයාලට තේරෙන්නේ අපි මේ මොකද්ද කරන්නේ, කොහොමද මේක කරන්නේ. මෙන්න මේ හැම දෙයක් ගැනම ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන් මේ වීඩියෝ සීරීස් එක මුල ඉඳලා බැලුවොත්. ඒ නිසා වීඩියෝ සීරීස් එක මුල ඉඳලා බලලා අපිත් එක්ක එකතු වෙලා මේ වැඩේ කරන්න ඉන්න කියලා ඔයාලා හැමෝටම ආදරයෙන් ආරාධනා කරනවා. අපි එනම් බලාගෙන ඉමු මාකට් එක දිහා. එන්ට්‍රි එකක් ආවට පස්සේ අපි ට්‍රේඩ් එකට එන්න වෙලා ඇයි අපි මේ ට්‍රේඩ් එකට එන්න උනේ කියන එක ගැන කතා කරමු. ඔන්න Wall Street 50 index එකේ අපිට එන්ට්‍රි එකක් එන්නයි යන්නේ. ඔයාලට පේනවා ඇති මාකට් එක ඕවර්සෝල්ඩ් වෙලා තියෙන ඕවර්සෝල්ඩ් වෙලා ආපහු මාකට් එක ඉහළට යන්න හදන්නේ. ඔන්න ඔයාලට පේනවා ඇති 30 ලයින් එක ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒ වගේම තමයි කොළ පාට මූවින් ඇවරේජ් එකත් ඉහළින් තමයි තියෙන්නේ මේ වෙද්දි. ඒ වගේමයි හොඳ ස්ට්‍රෝං අප් එකක් පෙන්වන කැන්ඩල් එකක් මේ වෙද්දි හැදිලා තියෙනවා. එහෙනම් අපිට මේ කැන්ඩල් එකෙන් කන්ෆර්මේෂන් එකක් ගන්න පුළුවන් රයිස් ට්‍රේඩ් එකකට. අපි බලාගෙන ඉමු. මෙතන නම් ටිකක් හොඳ එන්ට්‍රි එකක් වෙයි. අපි අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම ට්‍රේඩ් එකට එන්න වෙමු. හරි. අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම ට්‍රේඩ් එකට එන්න වුණා. රයිස් ට්‍රේඩ් එකක් තමයි මෙතනදී මම ගත්තේ. අපි බලාගෙන ඉමු. මෙන්න මේ හරින් තමයි මම ට්‍රේඩ් එකට එන්න උනේ. මම අපව කියන්නම් 30 ලයින් එක RSI එකේ ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒ වගේමයි කොළ පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. ඒකිනුත් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් කියලා කන්ෆර්ම් කරනවා. ඒ වගේම තමයි මෙතනින් හොඳ රිවර්සල් එකක් අපිට පෙන්නලා තියෙනවා. ඉතින් මෙන්න මේ කන්ෆර්මේෂන් ටිකත් එක්ක තමයි අපි ට්‍රේඩ් එකට එන්න උනේ. ඔයාලට පේනවා ඇති මේ වෙද්දී මාකට් එක අපි බලාපොරොත්තු වෙච්ච විදිහටම ඉහළට ගමන් කරනවා. ඉතින් මේ ට්‍රේඩ් එකේ මේ වෙද්දී අපිට 745ක ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා. විනාඩි 5ක් තියෙනවා. කලබල නැතුව මේ විනාඩි 5 ඉවරනකම් අපි බලාගෙන ඉමු. ඉතින් ඔන්න අපි දාපු ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 43 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙද්දී ඔයාලට පේනවා ඇති අපි බලාපොරොත්තු වෙච්ච විදිහට මාකට් එක ගමන් කරලා තියෙනවා සහ අපි බලාපොරොත්තු වෙච්ච විදිහට අපිට මේකෙදි ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් තාම අපිට හරියටම කියන්න අමාරුයි. බලාගෙන ඉන්න ඕන. තාම ඉවර නෑ වෙලාව. හැබැයි අපිට පේනවා මේ වෙද්දී නම් මේ ට්‍රේඩ් එක ලොස් වෙන්න කිසිම possibility එකක් නෑ. අපි බලාගෙන ඉමු. අන්තිම තප්පර 17 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. මොකද කියන්නේ? I think මේක ලොස් වෙන්න කිසිම හේතුවක් නැහැ. ඔන්න අන්තිම තප්පර 4 3 2 1 ඔන්න අපි මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට්. ඔන්න ඔය විදිහට අපි දාපු පළවෙනි ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා 781ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී හම්බ වුණා. ඔන්න මම මේකෙදි අපේ ඩීටේල්ස් ටික එන්ටර් කරගන්නම් අපේ ජර්නල් එකේ 781ක ප්‍රොෆිට් එකක් අපිට මේකෙදි හම්බ වුණා. අපි මේකෙදි
රයිස් ට්‍රේඩ් එකක් තමයි ගත්තේ. ට්‍රේඩ් එකේ රිසල්ට් එක වින් කරා. ඒ වගේම තමයි මේකේ කන්ෆර්මේෂන් ටිකත් අපිට හරියට බලා ගන්න පුළුවන් වුණා. මේ වෙද්දි මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 41.707ක්. ඔයාලට පේනවා ඇති මේ වෙද්දි අපේ කැපිටල් එක කොහොමද ග්‍රෝ වෙලා තියෙන්නේ කියලා. මේ Excel එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ලින්ක් එක මම දාලා තිනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට පුළුවන් මේ Excel sheet එක ඩවුන්ලෝඩ් කරලා මේක පාවිච්චි කරන්න මේ ට්‍රේඩින් චැලෙන්ජ් එකත් එක්ක. එහෙනම් ඊළඟ ට්‍රේඩ් එකටත් අපි එන්ටර් වෙමු. ඊළඟ ට්‍රේඩ් එකේ ස්ටේක් එක මම 785ෙන්ම තමයි ගන්නෙ. මොකද අපි මේකෙදි ට්‍රේඩ් එක ලොස් වුන්නේ නැහැ. අපිට මාටින් ගේට් දාන්න අවශ්‍යතාවයක් ආවේ නැහැ. ඒ නිසා මේ ස්ටේක් එකකින් තමයි මම ට්‍රේඩ් එක ගන්නෙ. අපි බලාගෙන ඉමු. මම මේකේ බේසික් ට්‍රේඩින් රූල්ස් ටික ඔයාලට ආපහු මතක් කරන්නම්. මේකෙදි ට්‍රේඩ් 3ක් තමයි අපි වින් කරන්නේ. එක දිගට ට්‍රේඩ් 3ක් ලොස් වුණොත් එදා දවසට අපි ට්‍රේඩ් කරන එක සම්පූර්ණයෙන්ම නවත්තනවා. මේවා තමයි අපේ බේසික් ට්‍රේඩින් රූල්ස්. මේ රූල්ස් ටික අපි අනිවාර්යයෙන්ම අනුගමනය කරන්න ඕන මේ ට්‍රේඩින් චැලෙන්ජ් එකේ ඉස්සරහට යන්න නම්. ඉතින් ඩොලර් 20 ඩොලර් 1000ක් කරන්න ඕන. ඩොලර් 20 මේ වෙද්දී අපි ඩොලර් 41ක් කරලා තියෙනවා. හරි. අපි එන අපේ දෙවෙනි ට්‍රේඩ් එක ගන්න එන්ට්‍රි එකක් එනකම් බලාගෙන ඉමු. හරි. ඔන්න already 101s එකේ අපිට එන්ට්‍රි එකක් එන්න යන්නේ. මම ට්‍රේඩ් එක අරගත්තට පස්සේ ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ ට්‍රේඩ් එකට අපි එන්ටර් වුනේ කියලා. මේකෙදි RSI 50 ලයින් එක ක්‍රොස් එකක් වෙද්දි තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වුනේ. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි ට්‍රේඩ් එක අරගෙන ඉවරයි. අපි බලමු මෙතනින් ඇයි මම ට්‍රේඩ් එකට එන්ටර් වුනේ කියලා. මෙන්න මේ කැන්ඩල් එකෙන් තමයි මම කන්ෆර්මේෂන් එක ගත්තේ. ඔයාලට පේන්නේ නැති රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තමයි තියෙන්නේ මේ වෙලාවේ. ඒ වගේම තමයි RSI 50 ලයින් එක පහළට ක්‍රොස් කරනවා. මේ කන්ෆර්මේෂන් දෙකම මාකට් එක ඩවුන් වෙනවා කියලා අපිට කන්ෆර්ම් කරනවා. ඒ වගේම තමයි මේ වෙලාවේදී ඔයාලට පේනවා ඇති මාකට් එක ඉහළ ඉඳලා පහළට ඇවිල්ලා කොළ පාට මූවින් ඇවරේජ් එකත් එක්කම ස්ට්‍රෝං ඩවුන් එකක් පෙන්නන කැන්ඩල් එකක් හැදිලා තියෙනවා. ඒකට මේකිනුත් අපි කන්ෆර්ම් කරගත්ත මාකට් එක ඩවුන් වෙන්න යන්නේ කියන එක ගැන. අපි බලාගෙන ඉමු මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා විනාඩි 5 ඉවර වෙද්දී. ඔයාලට පේනවා ඇති දැනට නම් අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි බලාපොරොත්තු වෙච්ච විදිහට මාකට් එක පහළට යනවා. ගොඩක් වෙලාවට මෙන්න මේ ලෙවල් එක වෙනකන්වත් මාකට් එක පහළට ගමන් කරයි. ඉතින් ඔයාලට මේ වගේ ට්‍රේඩ් කරන්න, හරි විදිහට ට්‍රේඩ් කරන්න, පිළිවෙලට ට්‍රේඩ් කරන්න ඉගෙන ගන්න කැමති නම් ඔයාලට පුළුවන් අපේ ක්ලාසස් වලට ජොයින් වෙන්න. ඉතින් අපේ මේ පේන නම්බර්ස් වලට කතා කරලා ඔයාලට පුළුවන් අපේ ක්ලාසස් වලටත් ජොයින් වෙන්න. ඉතින් අර ට්‍රේඩින් කියන එක හරියටම ඉගෙනගෙන මේ වැඩේ කරන්නේ කොහොමද කියන එක ගැන ඉගෙන ගන්න අවශ්‍ය කෙනෙක්ට ඔයාලට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා වැඩ කරගෙන යන්න. ඔයාලට පේනවා ඇති ඔන්න මාකට් එක පහළට ගමන් කරන්න යන්නේ. මේ වෙද්දී අපි බලාපොරොත්තු වෙච්ච විදිහට පටන් ගත්ත තැනට වඩා මාකට් එක පහළින් තමයි තියෙන්නේ. අපි මේ විනාඩි කිහිපය බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා. ඉතින් ට්‍රේඩ් එකේ අන්තිම තත්පර 43 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ වෙද්දී මාකට් එක ප්‍රොෆිට් පැත්තට ඇවිල්ලා තියෙනවා සහ මේ ට්‍රේඩ් එක ලොස් වෙන්න කිසිම පොසිබිලිටි එකක් අපිට පේන්නේ නැහැ. ඉතින් ඔන්න මේක තමයි අපේ දෙවෙනි ට්‍රේඩ් එක. දෙවෙනි ට්‍රේඩ් එකත් අපි බලාපොරොත්තු වෙච්ච විදිහට ප්‍රොෆිට් එකක් ගන්න හැකියාව ලැබිලා තියෙනවා අපිට මේ ට්‍රේඩින් සෙෂන් එකේ. ඉතින් අර මම හැමදාම කියනවානේ මේක කරන්න බැරි නෑ කියලා. ඇත්තටම මේක කරන්න බැරිද? ඇත්තටම ට්‍රේඩ් කරන්න දන්නේ නැති කෙනෙකුට මේක කරන්න බෑ. එතකොට යාලා මේක කරන්න බෑ, මේක තේරුමක් නෑ, මේක බොරුවක්, අරකයි මේකයි කිය යනවා. හැබැයි ඔයාලට පේනවා ඇති අපි දවස් 12ක් වගේ ඇතුළත අපි දාපු ඉන්වෙස්ට්මන්ට් එක ඩබල් කරලා තියෙනවා. ඒ කියන්නේ 20ක් දැම්ම අපි 40ක් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඊට පස්සෙත් කිසිම ප්‍රශ්නයක් නැතුව ප්‍රොෆිට් කරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අර මේකදී අවශ්‍ය වෙන්නේ දැනුම තමයි. හරි, දැනුම හදාගන්න පුළුවන් තරම් try කරන්න කියන එකත් ඔයාලට මතක් කරනවා. එහෙනම් දෙවෙනි ට්‍රේඩ් එකත් අපි වින් කරා. මෙතෙන් ඇවිල්ලා අපි ඒකේ ඩීටේල්ස් ටික එන්ටර් කරගමු. 781ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී ගන්න හැකියාව ලැබුණා. මෙතනදී අපි ගත්තේ ෆෝල් ට්‍රේඩ් එකක්. ඒ වගේම තමයි අපේ කන්ෆර්මේෂන් ටිකත් අපිට හරියට ඇවිල්ලා තිබ්බා. මේ වෙද්දී අපේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 41.788ක්. ඉතින් ඊළඟට අපි දාන්න යන්නේ අපේ තුන්වෙනි ට්‍රේඩ් එක. මේ ට්‍රේඩ් එක හදිසියෙ හරි වින් කරගන්න පුළුවන් වුණොත් අපිට අද දවසේ ට්‍රේඩ් සේරම ඉවරයි. අද දවසේ අපි වැඩ කටයුතු ටික ඉවර කරගන්න අපිට හැකියාව තියෙනවා. අපි බලාගෙන ඉමු අපේ තුන්වෙනි ට්‍රේඩ් එක කොයි විදිහට එයිද? ඒ ට්‍රේඩ් එක අපිට වින් කරගන්න පුළුවන් වෙයිද කියලා. already 25 1s index එකේ තමයි අපි ඉන්නේ.
ඔයාලට පේනවා ඇති මෙතනින් අපිට ෆෝල් ට්‍රේඩ් එකකට එන්ට්‍රි එකක් එන්න යන්නේ. අපි බලාගෙන ඉමු මේ කැන්ඩල් එක ටිකක් ස්ට්‍රෝං ඩවුන් එකක් පෙන්වන කැන්ඩල් එකක් වුණොත් ගොඩක් වෙලාවට අපිට මෙතනදී එන්ට්‍රි එක ගන්න හැකියාව තියෙනවා. අපි බලාගෙන ඉමු තාම අපිට කියන්න අමාරුයි මෙතන එන්ට්‍රි එකක් එයිද නැද්ද කියලා. ඔන්න දැන් නම් අපිට හොඳ එන්ට්‍රි එකක් එන්න යන්නේ. already 25 index එකේ අපි බලාගෙන ඉමු අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම අපිට පුළුවන් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම අපි මෙතනදී ෆෝල් ට්‍රේඩ් එකක් තමයි ගත්තේ. ෆෝල් ට්‍රේඩ් එකක් ගන්න හේතු උනේ මෙන්න මේ කන්ෆර්මේෂන් ටික. ඔයාලට පේනවා ඇති 70 ලයින් එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒ වගේම තමයි රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙනවා. මෙතනින් හොඳ රිවර්සල් එකක් අපිට පෙන්නලා තියෙනවා. ඉතින් මෙන්න මේ කන්ෆර්මේෂන් ටිකත් එක්ක තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් උනේ. බලාගෙන ඉමු විනාඩි 5ක් තියෙනවා මේ ට්‍රේඩ් එක ඉවර වෙන්න. විනාඩි 5 ඉවර වෙද්දි මොකද වෙන්නේ කියලා. ඔන්න අපි දාපු අන්තිම ට්‍රේඩ් එකේ අවසාන විනාඩිය අන්තිම තප්පර 53 තමයි තියෙන්නේ. ඉතින් මම හිතනවා මේක අපේ අවසාන ට්‍රේඩ් එක වෙයි කියලා. මොකද දැනට නම් අපිට මේ ට්‍රේඩ් එක ලොස් වෙනවා කියලා පේන්න අවස්ථාවක් නැහැ. ඉතින් ඔන්න කිව්වා වගේම ඔන්න ඉහළට ගියා ආපහු මාකට් එක පහළට ආවා. ඉතින් අන්තිම තප්පර 35 තමයි තියෙන්නේ. ඉතින් මේ කැන්ඩල් එක ගොඩක් වෙලාවට මේ කලින් හැදුන කැන්ඩල්ස් වගේම බොඩි එකක් තියෙන කැන්ඩල් එකක් විදිහට ක්ලෝස් වුණොත් අපිට මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරගන්න පුළුවන්. මෙන්න මේ පළවෙනි කැන්ඩල් එකෙන් ආපු ගැම්ම නේද? ඒ ගැම්ම තමයි තාම ඉතිරි වෙලා තියෙන්නේ. බලාගෙන ඉමු. අන්තිම තප්පර 15 තමයි තියෙන්නේ. ඔන්න ට්‍රේඩ් එක අන්තිම තප්පර 15 තියෙද්දි ලොස් පැත්තට ගියා. ඉතින් මම හිතුවා වගේ මේක අපේ අවසාන ට්‍රේඩ් එක වෙන එකක් නෑ නේද? අන්තිම තප්පර 4 1 බින්දුව. ඔන්න මම හිතුවා වගේ මේක අපේ අවසාන ට්‍රේඩ් එක උනේ නෑ. මේ ට්‍රේඩ් එක අපි ලොස් වුණා අන්තිම කැන්ඩල් එකේ අවසාන තප්පර 15 දී. හරි. ඔන්න දැන් ආපහු පහළට යනවා. දැන් ආවට වැඩක් නෑ නේ. හරි. අපි එහෙනම් අපේ ඩේටා ටික එන්ටර් කරගමු. 785න් තමයි අපි ට්‍රේඩ් එක ගත්තේ. ඒ 785 මම මේ ට්‍රේඩ් එකේ ලොස් වුණා. මම මේකේ ට්‍රේඩ් එකේ ඩීටේල්ස් ටික එන්ටර් කරගන්නම්. ඔන්න මම ට්‍රේඩ් එකේ ඩීටේල්ස් ටික එන්ටර් කරගත්තා. මේ ට්‍රේඩ් එක ලොස් වුණාට පස්සේ මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 41.3. ඊළඟ ට්‍රේඩ් එක අපිට ගන්න වෙන්නේ 1.70න්. මම 1.70න් අපේ ඊළඟ ට්‍රේඩ් එක ගන්නවා. ඒකට හේතුව තමයි කලින් ට්‍රේඩ් එක අපි ලොස් වුණා. ලොස් වුණ නිසා තමයි අපි 1.70න් ඊළඟ ට්‍රේඩ් එක ගන්නෙ. අපි එහෙනම් බලාගෙන ඉමු අපිට හොඳ එන්ට්‍රි එකක් එනකන්. එන්ට්‍රි එකක් ආවට පස්සේ මේ ට්‍රේඩ් එක අපි ගමු. දැන් මම ට්‍රේඩ් එකක් ලොස් වුණා. මම කලබල වුණා කියලා ඔයාලට තේරෙනවද? මං කලබල වෙලා නෑ. ඒක මට ගානක්වත් නෑ. මට වැඩකුත් නෑ ට්‍රේඩ් එක ලොස් වුණා. හරි. ඒතර මේ ට්‍රේඩ් එක ලොස් වුණේ ඇයි කියලා අපි බැලුවොත්. ඔයාලට මෙතනින් බැලුවොත් එහෙම ට්‍රේඩ් එක ලොස් වුණේ ඇයි කියලා අපිට ගොඩක් වෙලාවට මෙතන ලොස් වෙන්න හේතුව ලොකුවට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් කමක් නෑ. ගොඩක් වෙලාවට මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තිබ්බ මාකට් එක ආපහු ඉහළට යන්න හදන්නේ. හරි. ඒතර අපිට ඩවුන් එකට එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙන මාකට් එක රීටෙස්ට් වෙද්දී. අන්න ඒක තමයි ගොඩක් වෙලාවට මේ ට්‍රේඩ් එක ලොස් වෙන්න ප්‍රධාන හේතුව. හරි. ගොඩක් වෙලාවට මේ ට්‍රේඩ් එක නැත්නම් මේ එන්ට්‍රි එක මෙන්න මේ හරියෙන් විතර ආවා නම් හරි දැන් මෙන්න මේ හයි එක බ්‍රේක් කරලානේ මේක එන්ට්‍රි එක ඇවිල්ලා තියෙන්නේ. ඒතර ඒ නිසා තමයි ගොඩක් වෙලාවට මේ ට්‍රේඩ් එක අපි ලොස් වුනේ. ඒතර මේ ට්‍රේඩ් එක අපිට නොදා ඉන්න නම් අපිට හේතුවක් තිබ්බ මෙන්න මේ හයි එක බ්‍රේක් කරා. ඒ කියන්නේ මාකට් එක අප් එකට යන්න පොසිබිලිටි එකක් තියෙනවා කියන එක අපිට තේරෙනවා. හැබැයි අපි ඒක ගැන ගණන් ගත්තේ නැහැ. අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණා. හරි. ඉතින් මේක තමයි ගොඩක් වෙලාවට මේ ට්‍රේඩ් එක ලොස් වෙන්න හේතුව උනේ. අපි එහෙනම් ආපහු බලාගෙන ඉමු. ආපහු බලාගෙන ඉඳලා හොඳ එන්ට්‍රි එකක් ආවට පස්සේ අපි මේ ට්‍රේඩ් එක ගමු. ඔන්න වෝල්ට් 10 1S ඉන්ඩෙක්ස් එකේ අපිට එන්ට්‍රි එකක් ආවා. මෙතනදී අපිට කැනල් කන්ෆර්මේෂන් එක ගන්න ලොකුවට ආවේ නැහැ. හැබැයි මෙතනදී හොඳ රිවර්සල් එකක් පෙන්වන නිසා තමයි මම ට්‍රේඩ් එකකට එන්ටර් වුනේ. මෙන්න මේ හරියෙන් තමයි මම ට්‍රේඩ් එකට එන්ටර් වුනේ. ඔයාලට පේනවා ඇති 70 ලයින් එක RSI එකේ 70 ලයින් එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒ වගේම තමයි රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. ඒකෙන් මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියන එක අපිට අයිඩෙන්ටිෆයි වෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතන හොඳ රිවර්සල් එකක් පෙන්නලා තියෙනවා.
කැන්ඩල්ස් වලින්. අනේ නිසා තමයි මම මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. මෙතන ස්ට්‍රෝං කැන්ඩල් කන්ෆර්මේෂන් එකක් නෑ ඩවුන් එකට යනවා කියලා. හැබැයි රිවර්සල් එකක් මෙතන පෙන්වලා තියෙන. රිවර්ස් වෙද්දිත් මාකට් එක ඩවුන් එකට යන්න තියෙන පොසිබිලිටි එක වැඩි. අනේ නිසා තමයි මම මෙතනදී ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. ඉතින් දැනට නම් ට්‍රේඩ් එක ප්‍රොෆිට් පැත්තේ තියෙන්නේ. විනාඩි 5ක් ඉතිරි වෙලා තියෙනවා. අපි බලමු මේ විනාඩි 5 ඉවර වෙද්දි මොකද වෙන්නේ කියලා. මේ ට්‍රේඩ් එක මම 1.70 න් ගත්තේ. ඒකට හේතුව තමයි කලින් අපි දාපු ට්‍රේඩ් එක ලොස් වුණ නිසා. අපි බලාගෙන ඉමු විනාඩි 5 ඉවර වෙනකන් මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඔනේ ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 44 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ වෙද්දි අපේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් පැත්තේ තියෙන්නේ. මේක නම් ලොස් වෙන්න තියෙන පොසිබිලිටි එක හරි අඩුයි. ලොස් වෙන්නේ නෑ වගේම තමයි. ලොස් වෙන්න තියෙන chance එක හොඳටම අඩුයි මේ ට්‍රේඩ් එකේ. ඉතින් අපි බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා. ඇත්තටම මේ ට්‍රේඩ් එක වින් කරගත්තොත් අද අපි ට්‍රේඩ් 4ක් දැම්ම. මේ අපේ 4 වෙනි ට්‍රේඩ් එක. මේ ට්‍රේඩ් එක වින් කරගත්තොත් අපිට අපේ සෙෂන් එකේ ටාගට් එක ඇචීව් වෙනවා සහ අපිට ට්‍රේඩ් කරන එක මෙතනින් ඉවර කරගන්න හැකියාව තියෙනවා. අද අපි ට්‍රේඩ් 4ක් දාන්න උනේ. අපි දාපු එක ට්‍රේඩ් එකක් අද ලොස් වුණා. අනේ නිසා අන්තිම තප්පර 3 2 1 ඔන්න ඒ ට්‍රේඩ් එක අපි වින් කරා. 1.62ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී හම්බ වුණා. මම අපේ ප්‍රොෆිට් එක මෙතනින් දාගන්නම්. 1.62ක් අපිට මේ ට්‍රේඩ් එකෙන් හම්බ වුණා. එහෙනම් ට්‍රේඩ් එකේ ඩීටේල්ස් ටිකත් මම මේකේ එන්ටර් කරලාම ඔයාලත් එක්ක කතා කරන්නම්. මේ වෙද්දි මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 42.765ක්. ඔයාලට පේනවා ඇති අපේ කැපිටල් එක ලස්සනට ග්‍රෝ වෙලා තියෙනවා. අර කලින් කිව්වා වගේ සමහර දවස්වල ප්‍රොෆිට් කරලා තියෙනවා, සමහර දවස්වල ලොස් වෙලා තියෙනවා. ඔයාලට මෙන්න මේ දේ මේක බැලුවාම පේනවා ඇති. මොකක්ද? මේ බලන්නකෝ. අපි ට්‍රේඩ් කරපු මුල් දවස් ටිකේ මොකද වෙලා තියෙන්නේ? මේ උඩ යනවා පල්ලෙහා යනවා, උඩ යනවා පහළ යනවා, උඩ යනවා පහළ යනවා, උඩ යනවා පහළ යනවා. හරිද? ඊට පස්සේ මේ බලන්න. එන්න අර පහළට යන ප්‍රමාණය අඩු වෙලා ඉහළට යන ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ එන්න අර ලොස් වෙන ටික අඩු වෙලා ප්‍රොෆිට් කරන ට්‍රේඩ් ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. තේරුණාද? මොකක්ද ඒකට හේතුව? ඒකට හේතුව තමයි අපි මේ ලොස් වෙන ඒ වගේ පාඩම් ඉගෙන ගත්තා. ඔයාලට මතකද අපි මේකේ අප්ඩේට් කරලා තියෙනනේ? අපි මේකේ අප්ඩේට් කරලා තියෙන අපි ලොස් වෙලා ඉගෙන ගත්ත දේවල්. අන්න ඒ දේවල් වලින් පාඩම් ඉගෙනගෙන ඊළඟ ට්‍රේඩ් වලදී අපි ඒවා ඇප්ලයි කරලා අපේ ප්‍රොෆිට් එක වැඩි කරගෙන තියෙනවා. නෝක නිසා තමයි අපි අර ප්‍රොෆිට් පර්සන්ටේජ් එක වැඩි වෙලා තියෙන. ඉස්සරහට යනවාට බැලුවොත් පේනවා ඇති මේ කලාතුරකින් තමයි ලොස් වෙලා තියෙන්නේ. හැබැයි මුල ගත්තොත් මේ වින් ලොස් වින් ලොස් වින් ලොස්. හරිද? ඊට පස්සේ ලොස් වෙන එක එන්න අඩු වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි අර එක දිගට හරියට මේ ට්‍රේඩ් කරද්දි සහ ජර්නල් කරන එකේ වැදගත්කම. ජර්නල් කරද්දි මේ වගේ දේවල් අපිට අයිඩෙන්ටිෆයි වෙනවා. අපි ලොස් වෙන දේවල් ඇයි ලොස් වෙන්නේ? මොනවද වැරදි අපි කරන දේවල්? මේ ස්ට්‍රැටජික් ඔය වගේ විදිහට ඇප්ලයි කරන්න මේ හැම දෙයක්ම වාට ඉගෙන ගන්න හම්බ වෙනවා ජර්නල් කරන එකේ. ඉතින් මේක තමයි අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක. ඉතින් ඊළඟ දවසේ ඉඳලා මම මේ ෂීට් එක ආපහු රීසෙට් කරනවා. රීසෙට් කරලා ඊළඟ දවසේ ඉඳලා ආපහු මුල ඉඳන් තමයි පටන් ගන්න. කියන්නේ මෙන්න මෙතන ඉඳලා තමයි අපි ඊළඟ දවසේ ඉඳලා පටන් ගන්න. ඒකට හේතුව තමයි මේක පහළට නෑනේ. එහෙනම් අපි මේ ජර්නල් එක අලුත් කරලා ආයෙ මුල ඉඳලා වැඩේ පටන් ගන්නවා ඩොලර් 42.765 ඉඳලා. මොකද හිතන්නේ අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක ගැන? අනිවාර්යයෙන්ම ඔයාලට හිතන දේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ යාළුවන් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරලා අපිට සපෝට් එකක් දෙන්න. එහෙනම් අලුත් වීඩියෝකින් අපි ඉක්මනටම ආපහු සැරයක් හම්බ වෙමු. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.